කණ්ණාඩියක් ඉස්සරහට ගිහිල්ලා ඔයාගේ මූණ බලනකොට ඔයාට ඔයා ගැනම අන්කම්ෆර්ටබල් ෆීලිං එකක් එනවා නම් මම හිතන්නේ මේ වීඩියෝ එක ඔයාට මාරම වැදගත් වෙයි කියලා. මම එහෙම කියන්න හේතුව අපිට අපිව හරියටම බලා ගන්න පුළුවන් එක ක්‍රමයක් තමයි, හොඳම ක්‍රමය තමයි කණ්ණාඩියක් ඉස්සරහට ගිහිල්ලා හිටගත්තට පස්සේ. ඉතින් කණ්ණාඩියක් ඉස්සරහට ගිහිල්ලා හිටගත්තට පස්සේ මූණ එක පාටක්, බෙල්ල තව පාටක්, බෙල්ල සුදුයි මූණ කළුයි, මූණ සුදුයි බෙල්ල කළුයි, පැල්ලම් හැමතැනම, ගෙඩි හැමතැනම, පිග්මන්ටේෂන්, ඇස් වටේ කට වටේ කළු වෙලා තියෙනවා නම්, ඒ වගේම නළල කළු වෙලා තියෙනවා නම්, ගෙඩි වලින් විනාශ වෙලා තියෙනවා නම්, ඒ වගේ මූණක් කණ්ණාඩියක් ඉස්සරහට ගිහිල්ලා බලපු ගමන්ම අපි කලකිරෙනවා සහ අපිට අපි ගැනම දුක හිතෙනවා. මොකද අපි හැමෝම කොච්චර කිව්වත් අපි හැමෝම ආසයි මේ ඉන්න ටික කාලයකට. අපි ජීවත් වෙන අවුරුදු 60යි 70 උපරිම 70 70ට අපි 50 60 වෙද්දි මැරිලා යනවා. එතකොට මේ ඉන්න චූටි කාලේ අපි හැමෝම ආසයි ලස්සනට ජීවත් වෙන්න. ඉතින් මේ ඔබ මේ අපි දැන් මට අවුරුදු 27ක්, දැන් 28 මට දැන් මේ අවුරුද්ද ලබන්නේ. මේ අවුරුදු 28 මම එක එක ජාති ක්‍රීම් ගාලා මගේ ස්කින් එක විනාශ කරගෙන තිබිලා අවසාන මොහොතේ හරි මට හොඳ ක්‍රීම් එකක් හම්බ වෙලා ඒ තුලින් මගේ ස්කින් එක රිකවර් කරගත්තා වගේම ඒ දේ ඔයාලටත් කියලා මට ඕනෙත් ඕගොල්ලන්ගේ ස්කින් එක ඔයා බලාපොරොත්තු වෙන යෙලෝවිෂ් කලර් එකට කලර් කරගන්නවා වගේම ඩොක්ටර් කෙනෙකුටවත් කරන්න බැරි වෙච්ච ප්‍රාතිහාර්ය පාන රිසල්ට් එකක් ගෙඩි තියෙනවා නම්, පිම්පල්ස් තියෙනවා නම්, පිග්මන්ටේෂන් වගේ දේවල් තියෙනවා නම් ඔයාගේ සල්ලි ටිකත් ඉතුරු කරගෙන ඉතාමත්ම අඩු මුදලකින් ඔයාගේ ස්කින් එකට හොඳ යෙලෝවිෂ් කලර් එකක් වගේම හොඳ රූටින් එකක් එක්ක කලර් එක අප් කරගන්න හෙල්ප් කරන එක තමයි මම මේ මගේ YouTube channel එකේ පුන පුනා කරන්න බලාපොරොත්තු වෙන එකම දේ. නැතුව ක්‍රීම් විකුණන එකමක් නෙමෙයි. ඉතින් ගත්තත් එකයි නොගත්තත් එකයි මට එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ වුණාට මට ඕනේ ඔයාලගේ ස්කින් එකේ දැන් ඔයා අපි මං අර කලින් කිව්වා වගේ අපි හැමෝම ආසයි ලස්සනට ඉන්න. දැන් ඔයාලට මගේ මේ ගොඩ ෆීඩ්බැක් දකිනකොටම අපේ කස්ටමර්ස්ලා අපිට දීපු ඔනස්ට් ෆීඩ්බැක් එක තියෙන. ඉතින් ඔයාලා බලන්න සමහර අයගේ මූණවල් තිබ්බ විදිහයි දැන් තියෙන විදිහ. දැන් මං මේවා ඇත්තටම දාන්න කැමති නෑ. මං ගොඩක් අයගෙන් අහලා තමා මේ ෆීඩ්බැක් මෙහෙම දාන්නේ. මොකද අපිට දැන් ඔයාලා පාරිභෝගිකයෝ විදිහට ඔයගොල්ලෝ ප්‍රොඩක්ට් එකක් ගද්දි බුද්ධිමත් වෙන්න ඕනේ. ඒක ඔයගොල්ලන්ගේ අතේ තමා තියෙන්නේ. දැන් ඔයගොල්ලෝ බුද්ධිමත් පාරිභෝගිකයෙක් වුණොත් නේ දැන් ඔයගොල්ලන්ට හොඳ ප්‍රොඩක්ට් එකක් ගන්න පුළුවන්. ඔයාලට මොලේ නැතුව දකින දකින හැම එකම ඕඩර් කරලා ගන්න ගියොත් තමයි ස්කින් එක විනාශ වෙන්නේ. දැන් එහෙම කාලයක් මටත් තිබ්බ. ඒකට හේතුව ඔය එක එක TikTok effect වලට, එක එක එඩිටින් වලට, අනම්මනම් වලට අහු වෙලා ඒවා විශ්වාස කරලා මූණවල් ඒ ක්‍රීම් අරගෙන තිබ්බ ඩැමේජස් උත් තව තවත් වැඩි කරගත්ත කාලෙක මම හිතනවා ග්ලෝලි ස්කින් කියන්නේ ඔයගොල්ලන් ගෙවන ගානට අන්ෆෙයාර් නැති රිසල්ට් එකක් ගන්න පුළුවන්. ඔයාලා ඩොක්ටර්ස්ලාට වියදම් කරන සල්ලි සම්පූර්ණයෙන්ම ඔයාට ඉතුරු කරගෙන පිම්පල් තියෙනවා නම්, පිම්පල්ස් මාක් තියෙනවා නම්, පිග්මන්ටේෂන් තියෙනවා නම්, ඇස් වටේ කට වටේ කළු වෙලා තියෙනවා නම්, සම්පූර්ණයෙන්ම ස්කින් එක අන්ඊවන් නම්, මූණ එක පාටක්, බෙල්ල තව පාටක්, අතපය තව පාටක්, කකුල් තව පාටක් නම් ඒ හැමදේම රිකවර් කරගන්න අපේ ග්ලෝලි ස්කින් ෆාස්ට් වයිට්නිං සහ VIP කියන ක්‍රීම්ස් ඔයාලට බෙහෙවින් උපකාරී වෙනවා. කෙනෙකුට ඇෆෝඩ් කරන්න පුළුවන් ගණන් මේවා මේ ලක්ෂ ගණන් නැහැ. රුපියල් 2950ක් වෙන්නේ මාසයක් ගන්න පුළුවන් මේ ක්‍රීම් එක. මේ VIP Range එක මේක තමයි අපේ සුපිරිම ක්‍රීම් එක. මේ පොඩි එක මම මේ කියන්නේ මේක 4950ක් වෙන්නේ. ගෙවන ගානට අන්ෆෙයාර් නැති රිසල්ට් එකක් හම්බ වෙන. ඉතින් ඔයාගේ ස්කින් එක බ්ලීචින් ක්‍රීම් ගාලා ඩැමේජ් කරගෙන තියෙනවා නම්, ගෙඩි තියෙනවා නම්, විනාශ වෙලා තියෙනවා නම් ඔයාලට ෆාස්ට් වයිට්නිං ක්‍රීම් එක රෙකමන්ඩ් කරන්නේ. ඒ වගේම මූණේ පැල්ලම් තියෙනවා නම්, ලප කැලැල් තියෙනවා නම්, පිග්මන්ටේෂන් මෙලස්මා වගේ යන්නෙම නැති දේවල් තියෙනවා නම් සහ ඉතාමත් ඉක්මනින්ම කලර් එක එන්හාන්ස් කරගන්න අයට VIP cream එක රෙකමන්ඩ් කරන්නේ. ඒ වගේම ඒකෙම අපේ බොඩි ක්‍රීම් එක තියෙනවා. මූණ වගේම නෙමේ අත්පය, ඒ වගේම දැන් කකුල් ඔක්කොටම එකම පාටක් ගන්න පුළුවන් හෙල්ප් කරන ක්‍රීම් එකක් තමා අපේ ෆාස්ට් වයිට්නිං ෆේස් ක්‍රීම් එකයි බොඩි ක්‍රීම් එකයි, ඒ වගේම VIP face cream එකයි බොඩි ක්‍රීම් එකයි. ගෙවන ගානට අන්ෆෙයාර් නැති රිසල්ට් එකක් මම හැමතිස්සෙම කියන්නේ අසාධාරණ නැති රිසල්ට් එකක් හම්බ වෙනවා හරියට පාවිච්චි කරොත්. දැන් මම ඔයාලට ක්‍රීම් එක ගාද්දි ගාන විදිය කරන්න ඕන දේවල්, හරි ස්කින් කෙයාර් රූටින් හැමදේම කියලා දෙනවා. මගේ වචනේ විදියට කරොත් ඔයා බලාපොරොත්තු වෙන කලර් අප් වීම ඔයාට ලබා ගන්න පුළුවන්. ඉතින් හැමෝම මං හිතනවා අපේ ක්‍රීම්ස් පාවිච්චි කරොත් එහෙම කණ්ණාඩියේ මූණ බලනකොට නැවතත් අර ඔයාගේ අර චූටි කාලේ ඔයාට තිබ්බ අර අපි කිසිම දෙයක් නොගාන කාලේ අපි කළු වුණත් අපිට තිබ්බ හරි මේ පිළිවෙල ස්කින් එකක්, ස්කින් එකේ ගෙඩි බිබිලි මුකුත් නැති අන්න ඒ වගේ ලස්සන ක්ලියර් ස්කින් එකත් එක්ක හොඳ යෙලෝවිෂ් කලර් එකක් තියෙන ස්කින් එකක් ඔයාට ගන්න අපේ ක්‍රීම්ස් හෙල්ප් කරනවා. ඒක මම 100%ක් වගකීමෙන් විශ්වාසයෙන් කියනවා. ඉතින් මේ අපේ ප්‍රොඩක්ට් පාවිච්චි කරනකොට ඔයගොල්ලන්ට සන්ස්ක්‍රීන් ඩේ ක්‍රීම්ස් වලට සල්ලි වියදම් කරන්න ඕන නෑ, සැර ෆේස් වොෂ් වලට සල්ලි වියදම් කරන්න ඕන නෑ. එකම දේ බේබි සබන් කෑල්ල. බේබි සබන් කෑල්ලකින් මූණ හෝදන ගමන් අපේ ක්‍රීම් එක පාවිච්චි කරන්න හිතා ගන්න බැරි රිසල්ට් එකක් හම්බ වෙනවා. හැබැයි බේබි සබන් කෑල්ල ඩ්‍රයි ස්කින් එකට හරියන්නේ නෑ. අර ගෙඩි එන ස්කින් එකට තමයි බේබි සබන් කෑල්ලත් හරියන්නේ නැත්තම් තමන් පාවිච්චි කරන ෆේස් වොෂ් එක හොඳයි නම් ඒක සැර නැත්තම් ඒ දේ පාවිච්චි කරන ගමන් නයිට් ටයිම් එකේ අපේ මේ ක්‍රීම් එක පාවිච්චි කරොත් ඔයාලට හිතා ගන්න බැරි හොඳ රිසල්ට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඕනම ප්‍රශ්නයක්. අනික ක්‍රීම් විතරක්ම ගන්න. දැන් ක්‍රීම් එකකින් මම හැමතිස්සෙම මම කියන්නේ ක්‍රීම් එකකින් වෙන්නේ 40ක් 50ක් වගේ දෙයක්. ඒතර 50% ඔයාගෙන් වෙන්න ඕනේ. වතුර ටික බොන එක, ඒ වගේම සැර කෑම කන්න නැතුව චුට්ටක් ස්කින් එක පරිස්සම් කරගන්න එක, පිරිසිදුකම හැමතිස්සෙම හොඳට මූණ හෝදලා කරලා ඉන්න ඕනේ. මොකද උදේට මේකප් එකක් දැම්මොත් මේ මේකප් එකේම හවස් වෙනකම් ඉන්නකොට ස්කින් එකට එක එක දේවල් ඇවිල්ලා ස්කින් එක විනාශ වෙනවා. ඉතින් අපි හැමතිස්සෙම ස්කින් එක ක්ලියර්ව තියාගන්න ඕනේ. පිරිසිදුව තියාගත්තොත් තමයි නයිට් ටයිම් එකේ ගන්න ක්‍රීම් එකෙන් පවා හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. ඒ හින්දා පිරිසිදුකමත් එක්ක බේබි සබන් කෑල්ලකින් මූණ හෝදන ගමන් අපේ ක්‍රීම් එක පාවිච්චි කරලා බලන්න සුපිරිම රිසල්ට් එකක් බලා ගන්න පුළුවන්. ඕනම වෙලාවෙක WhatsApp එකට මැසේජ් එකක් දාන්න. දන්න ඕන දෙයක් කියලා දෙන්නම්. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.